ආයුබෝවන් සුබ දවසක් වේවා සියලු දෙනාට SK Vehicle Sale YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අදත් ඔයාට හොඳම තත්ත්වයේ වාහන 11ක් ගෙනාවා. බලමු එහෙනම් ඒ වාහන 11 මොනවද කියලා. අඩුම මුදලට විකිණෙන වාහන ගැන දැනගන්න අදම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අද මං ඔයාලට අංක එකට ගෙනාවා Toyota Vios car එකක්. මේ කාර් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. මේ වාහනය ගෙන්වලා තියෙන්නේ 2004 වර්ෂයේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2008 වර්ෂයේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳ තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ කාර් එකේ බොඩි එකත් ඔරිජිනල් තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. කිසිම අඩුපාඩුවක් නොමැති මේ වාහනේ කන්ඩිෂන් එක සුපිරිම තත්ත්වයේ පවතිනවා. දැනට මේ කාර් එක පවතින්නේ මහනුවර ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 52,75,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර වෙනසක් කර ගැනීමටත් හැකියාවක් පවතිනවා. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 077 94 46 076 ධර්ම දුරකථන අංකයට. අංක දෙකට මම ඔයාලට ගෙනාවා YW ඛණ්ඩ අංකයේ රතු පාට 4 stroke 3 wheel එකක්. මේ 3 wheel එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. මේ වාහනය දැනට තියෙන්නේ හොරණ ප්‍රදේශයේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් 2027 වර්ෂයට අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ ත්‍රිවිල් එකේ බොඩි එකත් ඔරිජිනල් තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. කිසිම අඩුපාඩුවක් නොමැති මේ වාහනේ කන්ඩිෂන් එකත් හොඳ තත්ත්වයේ පවතිනවා. මේ Bajaj 4 stroke three-wheel එකේ මුළු වටිනාකම වන්නේ 12,95,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර වෙනසක් කර ගැනීමටත් හැකියාවක් පවතිනවා. ෆිනෑන්ස් එකෙන් ලක්ෂ 10ක් ගැනීමටත් හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 071 32 33 812 ධර්ම දුරකථන අංකයට. අංක තුනට මම ඔයාලට ගෙනාවා TU කාණ්ඩාංකයේ Bajaj Pulsar 180 bike එකක්. මේ බයික් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. මේ බයික් එක රෙජිස්ටර් කරලා තියෙන්නේ 2007 වර්ෂයේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. බොඩි එකත් ඔරිජිනල් තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. කිසිම අඩුපාඩුවක් නොමැති මේ වාහනේ කන්ඩිෂන් එකත් හොඳ තත්ත්වයේ පවතිනවා. දැනට මේ වාහනය පවතින්නේ වලස්මුල්ල ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 285,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර වෙනසක් කර ගැනීමටත් හැකියාවක් පවතිනවා. ෆිනෑන්ස් එකෙන් 185,000ක් ගැනීමටත් හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 071 54 33 403 දරණ දුරකථන අංකයට. අංක හතරට මම ඔයාලට ගෙනාවා 19 Suzuki Maruti car එකක්. මේ කාර් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. 800 cc engine ධාරිතාවක් ඇති මේ කාර් එකේ එන්ජින් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. දුර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. අලුත් ටයර් බැටරි දමා ඇති මේ වාහනේ කන්ඩිෂන් එකත් හොඳ තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් 2026ට අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. බොඩි එකත් ඔරිජිනල් තත්ත්වයේ ඇත. දිරුම් කිසිවක් නොමැත. කිසිම අඩුපාඩුවක් නොමැති මේ වාහනේ පරණුනත් හොඳම තත්ත්වයේ තියෙනවා. දැනට මේ වාහනේ පවතින්නේ කළුතර ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 14,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර වෙනසක් කර ගැනීමටත් හැකියාවක් පවතිනවා. ෆිනෑන්ස් එකෙන් ලක්ෂ 10ක් ගැනීමටත් හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 076 67 80 976 ධර්ම දුරකථන අංකයට. අංක පහට මම ඔයාලට ගෙනාවා BGB කාණ්ඩාංකයේ Discovery 100 bike එකක්. මේ බයික් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳ තත්ත්වයේ ඇත. ලයිසන් ඉන්ෂුරන්ස් 2027ට අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ බයික් එකේ බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. කිසිම අඩුපාඩුවක් නොමැති මේ බයික් එකේ කන්ඩිෂන් එක සුපිරිම තත්ත්වයේ පවතිනවා. දැනට මේ බයික් එක තියෙන්නේ කුරුණෑගල ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 295,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර වෙනසක් කර ගැනීමටත් හැකියාවක් පවතිනවා.. තවත් මේ වාහනය ගැන විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 076යි 90යි 86යි 527 දරන දුරකථන අංකයට. අංක 6ට මම ඔයාලට ගෙනාවා KB කාණ්ඩාංකයේ Suzuki Swift Jeep එකක්. මේ ජිප් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. Dual airbags, power steering, power shutter, power mirror ඇති මේ වාහනේ කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් 2026ට අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ ජිප් එකේ බොඩි එකත් ඔරිජිනල් තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. කිසිම අඩුපාඩුවක් නොමැති මේ වාහනේ කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. දැනට මේ වාහනය පවතින්නේ කළුතර ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 42,50,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර ගැනීමටත් හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 076යි 80යි 78යි 150 දරන දුරකථන අංකයට. අංක 6ට මම ඔයාලට ගෙනාවා KO කාණ්ඩාංකයේ Toyota Vios car එකක්. මේ කාර් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. මේ වාහනය ගෙන්වලා තියෙන්නේ 2008 වර්ෂයේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2011 වර්ෂයේ. 1500 cc engine ධාරිතාවක් ඇති මේ වාහනේ එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇත. දුර ධාවනයටත් හොඳම තත්ත්වයේ ඇත. ලයිසන් ඉන්ෂුරන්ස් 2027ට අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ වාහනේ බොඩි එකත් ඔරිජිනල් තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. කිසිම අඩුපාඩුවක් නොමැති මේ වාහනේ කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. දැනට මේ කාර් එක පවතින්නේ ගම්පහ ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 59,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර වෙනසක් කර ගැනීමටත් හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 076යි 21යි 34යි 0යි 64 දරන දුරකථන අංකයට. අංක 8ට මම ඔයාලට ගෙනාවා 53 ඩෑෂ් Nissan Vanette van එකක්. මේ වෑන් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. ඒසිත් හොඳම තත්ත්වයේ වැඩ. අලුත් ප්ලේන් ටයර් බැටරි දමා ඇති මේ වාහනේ එන්ජින් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. දුර ධාවනයටත් හොඳම තත්ත්වයේ ඇත. ලයිසන් ඉන්ෂුරන්ස් 2027ට අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ වෑන් එකේ බොඩි එකත් හොඳ තත්ත්වයේ ඇත. දිරුම් කිසිවක් නොමැත. කිසිම අඩුපාඩුවක් නොමැති මේ වාහනේ කන්ඩිෂන් එක සුපිරිම තත්ත්වයේ පවතිනවා. සීට් හොඳ තත්ත්වයේ ඇත. මේ වාහනය දැනට තියෙන්නේ කළුතර ප්‍රදේශයේ. හදිසියේ විකිණීමට ඇති මේ වාහනේ මුළු වටිනාකම වන්නේ 25,90,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර වෙනසක් කර ගැනීමටත් හැකියාවක් පවතිනවා. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 076යි 93යි 97යි 46 දරන දුරකථන අංකයට. අංක 9ට මම ඔයාලට ගෙනාවා QV කාණ්ඩ අංකයේ කොළ පාට 4 stroke 3 wheel එකක්. මේ ත්‍රී වීල් එකත් හොඳම තත්ත්වයේ ඇත. මේ වාහනය රෙජිස්ටර් කරලා තියෙන්නේ 2010 වර්ෂයේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ ත්‍රී වීල් එකේ බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. අලුතෙන් තමා මේ වාහනය ප්ලේන් කරලා තියෙන්නේ. කිසිම අඩුපාඩුවක් නොමැති මේ ත්‍රී වීල් එකේ කන්ඩිෂන් එක සුපිරිම තත්ත්වයේ පවතිනවා. දැනට මේ වාහනය පවතින්නේ ගම්පහ ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 11,70,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර වෙනසක් කර ගැනීමටත් හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 076යි 24යි 64යි 727 දරන දුරකථන අංකයට. අංක 10ට මම ඔයාලට ගෙනාවා KA කාණ්ඩාංකයේ Honda Japan car එකක්. මේ කාර් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. මේ වාහනය ගෙන්වලා තියෙන්නේ 2002 වර්ෂයේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2005 වර්ෂයේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ වාහනේ power shutter, power mirror, power steering ඇති අතර කන්ඩිෂන් එක සුපිරිම තත්ත්වයේ පවතිනවා. මේ වාහනේ බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. කිසිම අඩුපාඩුවක් නොමැති මේ වාහනේ කන්ඩිෂන් එක සුපිරිම තත්ත්වයේ පවතිනවා. දැනට මේ වාහනේ පවතින්නේ දෙහිවල ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 36,90,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර වෙනසක් කර ගැනීමටත් හැකියාවක් ඇත. ෆිනෑන්ස් එකෙන් 24,000ක් ගැනීමටත් හැකියාවක් ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 0777 807 207 දරන දුරකථන අංකයට. මේ වගේ අඩු මුදලට විකිණෙන වාහන ගැන දැනගන්න අදම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. SK Vehicle Sale.